අයිබෝන් දුවේ පුතේ සාමාන්‍ය පෙළ ගණිත සත්කාරය කියන සම්මන්ත්‍රණ මාලාව ගැන පොඩි හැඳින්වීමක් කරන්න තමයි මේ වීඩියෝ එක කරන්නේ. මේ සම්මන්ත්‍රණ මාලාව වැදගත් වෙන්නේ පුතේ 10 ශ්‍රේණිය 11 ශ්‍රේණිය සහ දෙවනි වර ගණිතය විභාගයේ ලියන දරුවන් සඳහා. මේකෙදි පුතේ මම 6 ශ්‍රේණියේ සිට 11 ශ්‍රේණිය දක්වා වූ ගණිතයේ සියලුම කොටස් ටික අරගෙන පාඩම් 15ක මම මෙතන ලියලා තියෙනවා. පාඩම් 15ක සිලබස් එකක් හදාගෙන තියෙනවා. මෙන්න මේ සිලබස් එකට අනුව වැඩ කරොත් අපිට ගණිතයේ විෂයට ඒකක් ගන්න හරිම ලේසි වෙනවා. මම මේක ගැන පොඩි හැඳින්වීමක් කරන්නම් පුතේ. පළවෙනි පාඩම විදියට මම මූලික ගණිතය කියන පාඩම ඔයාලට උගන්වනවා. ඇත්තටම මේ මූලික ගණිතය කියන පාඩම ඇතුලේ මම ඔයාලට උගන්වන්නේ මෙන්න මේ එතනින් පස්සේ තියෙන පාඩම් 14 තියෙන සුළු කිරීම කරන්නේ කොහොමද? ඒ සුළු කිරීම නිවැරදිව සිද්ධ කරගන්න කොහොමද? දැනට තියෙන ප්‍රශ්න ටික විසඳ ගන්න තමයි මම මේ මූලික ගණිතය කියන පාඩම ඔයාලට දෙන්නේ. මේ මූලික ගණිතය කියන පාඩමේ 1.1 සදිස්ස සංඛ්‍යා කියන වීඩියෝ එක ඔයාලට හම්බ වෙනවා. 1.2 විජ්ජීය ප්‍රකාශන ප්‍රසාරණය කියන පාඩම ඔයාලට වීඩියෝ එක හම්බ වෙනවා. ඔන්න ඔය විදිහට මූලික ගණිතය අපි පාඩම් 6ක් වීඩියෝ 6කින් ඔයාලට උගන්වනවා. ඒ වගේම දෙවෙනි පාඩම විදියට මම සමගාමී සමීකරණ පාඩම තෝරගත්තා. මේකේ 2.1 වීඩියෝ එකෙන් සිද්ධාන්ත කොටසත් 2.2 වීඩියෝ එකෙන් උදාහරණ කොටසත් 2.3 වීඩියෝ එකෙන් නිබන්ධනයත් 2.4 කොටසෙන් පසුගිය අවුරුදු 10ක සාමාන්‍ය පෙළ විභාගයට සමගාමී සමීකරණ කියන පාඩම යටතේ ආපු ගණන් ටිකත් අපි සාකච්ඡා කරනවා. එතකොට පුතේ මේ නිබන්ධනය ලබා ගන්න කොහොමද? ඒ විස්තර මම පස්සේ කියන්නම්. මෙතන පොඩි විශේෂත්වයක් තියෙනවා පුතේ. මේ දෙවෙනි පාඩමේ ඉඳලා මේ සියලුම පාඩම් ඇතුලේ මම නිබන්ධනයේ සාකච්ඡා කරන වීඩියෝ එක අප්ලෝඩ් කරන්න කලින් ඔයාලා නිබන්ධනයේ ගණන් ටික හදලා තියන්න ඕනේ. පුළුවන් ටික හදන්න. වැරදුනත් ගැටලුවක් නැහැ. හැබැයි ඒක හදන්නේ නැතුව නිබන්ධනයේ වීඩියෝ එක බලන්න එපා. ඒතකොට ඒක තේරුමක් නැහැනේ. Taman හදන්න ඕනේ. මේ සම්මන්ත්‍රණ මාලාව ඇතුලේ තියෙන විශේෂම දේ තමයි Tamanට අවංක වෙන්න ඕන පුතේ. හොර වැඩ කරන්න එපා. එහෙම කරොත් ඒකෙන් අවාසිය වෙන්නේ ඔයාලටමයි. ඉතින් නිබන්ධනයේ ගණන් ටික හදලා ඒකේ හරි වැරදි බලා ගන්න වීඩියෝ එක බලනවා අපි. ඒ වගේම මේ පසුගිය අවුරුදු 10ක විභාග ප්‍රශ්න පත්‍ර කොටසත් ඔයාලා කරලා ඉවර වෙලා තමා ඒ අදාළ වීඩියෝ එක බලන්න ඕනේ. මෙන්න මේ විදිහට මේ සෑම පාඩමක් ඇතුළේම වීඩියෝ 4ක් හෝ 5ක් ඔයාලට හම්බ වෙනවා. ඊළඟ විශේෂත්වය තමයි පුතේ මේ සෙමිනාර් එකේ තියෙන ඊළඟ විශේෂත්වය තමයි මේ සෑම වීඩියෝ එකක් අවසානයේම ඔයාලට ප්‍රශ්න පත්‍රයකට මුහුණ දෙන්න වෙනවා. ඔන්ලයින් ප්‍රශ්න පත්‍රයක්. ඒකෙදි අපි සාකච්ඡා කරන්නේ මෙන්න මේ එක් කොටසට අදාළව කෙටි ප්‍රශ්නයන් ටික. එතකොට අපි උදාහරණයක් විදිහට සදිස් සංඛ්‍යා වීඩියෝ එක බැලුවට පස්සේ ඔයාලට 1.1 කියලා ප්‍රශ්න පත්‍රයක් හම්බ වෙනවා. ඒක ඔයාලා කරන්න ඕන ඔන්ලයින්. එතකොට ඔයාලට හරි වැරදි බලා ගන්න ඒ ටික පුළුවන්. ඒ වගේම 1.2 කියන පාඩම යටතේත් ඔයාලට ප්‍රශ්න පත්‍රයක් හම්බ වෙනවා කෙටි ප්‍රශ්න 10ක. ඒකත් කරන්න ඕනේ. එහෙනම් මම ඊළඟට කියන්නම් කොහොමද මෙන්න මේ ප්‍රශ්න පත්‍රය ලබා ගන්නෙ? ඒ වගේම කොහොමද මේ නිබන්ධනය ලබා ගන්නෙ කියන එක. පුතේ මෙන්න මේ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා මගේ Telegram group එකක්. මෙන්න මේ නම්බර් එක යටතේ තියෙන සහ WhatsApp group එකකුත් තියෙනවා. ඉතින් Telegram ඉන්න කෙනෙක් Telegram group එකට join වෙන්න, Telegram නැත්තම් විතරක් WhatsApp group එකට join වෙන්න. එතකොට ඔයාලට පුළුවන් ඒ Telegram group එක හරහා මේ එක් වීඩියෝ එකට අදාළ ප්‍රශ්න පත්‍රය ලබා ගන්න සහ නිබන්ධන ඇතුළු පාස් පේපර්ස් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ සියල්ලම ඔයාලට නොමිලේ හම්බෙන්නේ ගණන් පන්ති විත් සංදීප කියන YouTube channel එක හරහා. එහෙමනම් පුතේ සෑම සඳුදා දවසකම සහ බ්‍රහස්පතින්දා දවසකම මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා. බලාපොරොත්තු වෙමින් ඉන්න. අපිත් එක්ක එකතු වෙන්න. ඔයාලගේ යාළුවන්ට මේ හැඳින්වීමේ වීඩියෝ එක ෂෙයා කරන්න. දන්න හැමෝටම කියන්න මෙන්න මෙහෙම වැඩක් තියෙනවා. මේකට සහභාගී වෙන්න කියලා. ඒ වගේම පුතේ ගණිතයට ලකුණු 10ට අඩු ළමයින්ට උනත් මේ සම්මන්ත්‍රණ මාලාව මම කියන විදිහට සහභාගී වෙලා මේ වීඩියෝ ටික නරඹලා මේ පේපර් ටික කරගත්තොත් ඒ ළමයාට උනත් ඒකක් ගන්න පුළුවන්. මොකද මම අවුරුදු ගාණක් මෙන්න මේ ක්‍රමයේ යටතේ දුර්වල ළමයින්ට ඒ සාමාර්ථ අරන් දීපු ගුරුවරයෙක්. ඉතින් උනන්දුව තියෙන කැපකිරීම කරන්න පුළුවන් මම කියන විදිහට වැඩ කරන්න පුළුවන් සෑම දරුවෙක්ම මාත් එක්ක එකතු වෙලා ඉදිරියට යමු කියලා ආරාධනා කරනවා. මේක ෂෙයා කරන්න හැකියතා හැමෝටම තෙරුවන් සරණයි.